අද දිනේ ලොවම අවධානය දිනු පුවත ගැන ජාත්‍යන්තර පුවත් වෙබ් අඩවි වාර්තා කර තිබුණේ මෙසේය. Trump tells Israel to stop bombing Gaza as Hamas agree to release hostages. Hamas සංවිධානය ප්‍රාණ ඇපකරුවන් නිදහස් කිරීමට එකඟ වන බැවින් ගාසා තීරයට බෝම්බ හෙළීම නවත්වන ලෙස ට්‍රම්ප් ඊශ්‍රායලයට පවසයි යනුවෙන් තමයි BBC ලෝක පුවත් සේවයේ වෙබ් අඩවිය වාර්තා කර තිබෙන්නේ. Trump says Hamas ready for peace, tells Israel to stop bombing Gaza. Hamas සංවිධානය සාමයට සූදානම් බව ට්‍රම්ප් පවසයි. ගාසා තීරයට බෝම්බ හෙළීම නවත්වන ලෙස ඊශ්‍රායලයට කියන බවයි අද අල් ජසීරා පුවත් වෙබ් අඩවිය මේ මොහොතේ වාර්තා කර තිබෙන්නේ. Trump says Hamas is ready for peace and tells Israel to stop bombing. Hamas සංවිධානය සාමයට සූදානම් බව පවසන ට්‍රම්ප් බෝම්බ හෙළීම නවත්වන ලෙස ඊශ්‍රායලයට දැනුම් දෙයි යනුවෙන් තමයි නිව්යෝක් ටයිම්ස් පුවත් වෙබ් අඩවිය වාර්තා කර තිබෙන්නේ..